නිදාගෙන හුත්තෝ පලයන් පලයන් යන්න හුත්තෝ අසංක මම පුතා. පලයන්. පෙරියාත අම්බෝ. බෝ පලයන් බුදිය පලයන් හුත්තෝ පලයන්. සෙනුනි උඹලා ඇහැනවද අයියා? මං බලමු. ෆුල් මාතල් ලෙවල් මට ඇදලා හිටියේ මං මොනවා කරන්නද දන්නේ නෑ. උඹ පකයද ගියා ඔක්කොටම. කොලක් එනවා බං මේ. මේ ඔයා වසන්තද? ඔයා වසන්තද? පුතා මේ ඔයාට සිග්නල් නැද්ද මට සිග්නල් නැද්ද කියලා මං උඹට සිග්නලුත් නෑ ක්ලෝ කාඩුත් නෑ හුත්තෝ ටූත් බ්‍රෂ් එකක් ඕන නම් කොල් එකක් දීපන් උඹට මොනවා හරි මං දෙන්නම් උඹට ඔත්තු. කසාද බඳන් ඕක කිව්වා. උඹ පලයන් ක්ලබ් වසන්ත. මේ මගේ ෆෝන් එකේ ඔයාගේ ෆෝන් එකේ උරන්න පුළුවන් මෙයාට ලයිව් එකක් දාන්නකෝ මං දැන් කෝල් එකක් කරනවා ලයිව් එකක් දාන්න ඔයාගේ ෆෝන් එකේ උරන්න පුළුවන් මොනවද තියෙනවද? එතකොට හරි. ආ මං චමින්ද. මේ අපි ගමු මෙයා මේ ආ දැන් නිදාගෙන හුත්තෝ පලයන් පලයන් යන්න හුත්තෝ අසංක මම පුතා. පලයන්. පෙරියාත අම්බෝ. බෝ පලයන් බුදිය පලයන් හුත්තෝ පලයන්. අගනි හුත්තු කියලා රෑට දාගන්න කට්ටිය ෆෝන් එක වෙලා. එතකොට හැමෝම බේබි කාපි අඩෝ කැරියාත ලඩෝ හුත්තෝ කියලා දාගන්න අපි ඔක්කොම. අඩෝ උඹ ගම එක බල දාස කඩ අම්මට පලයන් කොහොමද සීන් එක යන්න අම්මට ඔය මුන්ට නේ බං හුත්තික පුත්තුන්ට මුන්ට හුත්ත නිදි කරවන්න ඔයා ගන්න ලයිව් එකක් දාන්න කෝල් එකක් ගන්න පොඩ්ඩක්. නෑ බං ඇත්තටම කියන්නේ උන්ට ගෑනුත් නෑ ළමයනුත් නෑ කවුරුත් නෑ බං. උඹ නිදාගෙන හුත්ත කටවන ඔක්කොම කලින් ගිහලා හුත්ත පලයන්. ඒ මේ ඒ අඩෝ උඹ දන්නවනේ ඒක. අර ඒ බලන්කෝ. මේ ෆොටෝ ගන්න ඒ අඩෝ. තියාගන්න එපා ඉන්නේ බලන්. ඒ මූසා මේ. ඔය.